අයිබෝවන් දෙස් විදෙස් ක්‍රීඩා පිටියේ සිදු නවතම තොරතුරු පෙතගෙනු ලබන ලංකාවේ එකම ක්‍රීඩා පුවත් සම්පින්ඩනය CSN ප්‍රධාන ක්‍රීඩා පුවත් විකාශයත් සමගින් මම සිතිජ ජයසේකර අවධානය ප්‍රථමයෙන් දවසේ සිරස්තල වෙතට. ක්‍රීඩාව කඩා වැටීමේ රහස සියලු පරාජයන් වලට ක්‍රීඩා සංගම් වග කියන්නේ. ක්‍රීඩා සංගම් 18කට වීසා අවලංගු වෙයි. හොකි දලිවරයන්ට දකුණු ආසියාවෙන් පාඩමක්. ටොරින්ටන් ක්‍රීඩා සංකීර්ණය තුළ ඉදි වූ නව කෘතිම දැල්පන්තු ක්‍රීඩාංගණය සහ කෘතිම හොකි පිටියේ ඉදි කළ නව ක්‍රීඩා විවේකාගාරය හා ප්‍රේක්ෂකාගාරය ජනතා අයිතියට පත් කෙරුණා. ඒ ක්‍රීඩා මාත්‍ය මහින්දානන්ද අලුත්ගමගේ මහතාගේ සුරතින්. ඒ පිළිබඳව තොරතුරු ස්ටෝරි ඔෆ් ද ඩේ තුලින්. ක්‍රීඩා සංවර්ධන දෙපාර්තමේන්තුවේ මූල්‍යමය ප්‍රතිපාදන මත රුපියල් මිලියන 23ක වියදමකින් මෙම නව කෘතිම නෙට්බෝල් පිටිය ඉදිවී තිබෙනවා. එමෙන්ම කෘතිම හොකි පිටියේ ඉදි වූ නව ක්‍රීඩක විවේකාගාරය හා ප්‍රේක්ෂකාගාරය සඳහා වැය කළ මුදල රුපියල් මිලියන 36ක්. ක්‍රීඩා අමාත්‍ය මහින්දානන්ද අලුත්ගමගේ මහතාගේ අධීක්ෂණය යටතේ සිදු වූ ව්‍යාපෘතිය හරහා ක්‍රීඩකීන්ට හා තරඟ නරඹන්නන්ටද පහසුකම් උදා කර දී තිබෙනවා. අතිකරු ජනාධිපතිතුමා අපේ අමාත්‍යාංශයේ වැය ශීර්ෂ මිලියන 6500 දක්වා ඉහළ දැම්මා. මේ මෑත කාලේ අපි දැක්කා ක්‍රීඩාව වෙනුවෙන් බිලියන 10ක් ආයෝජනයක් රජය මෙරටේ ක්‍රීඩා ශාස්ත්‍රය වෙනුවෙන් කරා. එතුමාගේ මැතිවරණ ප්‍රකාශනයේ මහින්ද චින්තනයේ වෙනම පරිච්ඡේදයක් ලැබුවා මෙරටේ ක්‍රීඩාව වෙනුවෙන්. මෙම විවෘත කිරීමෙන් අනතුරුව ජාතික හොකි ශූරතාවලියේ අවසන් මහා තරගයට පිවිසි කණ්ඩායම් දෙක අතර ප්‍රදර්ශන තරගයක්ද පැවැත්වුණු අතර නව නෙට්බෝල් පිටියේදීද පාසල් ඒකාබද්ධ කණ්ඩායම් හා යාපනයේ දිස්ත්‍රික් කණ්ඩායම් අතරද ප්‍රදර්ශන තරගයක් පැවැත්වුණා. ක්‍රීඩා අමාත්‍යාංශ ලේකම් ශ්‍රී ලංකා හොකි සංගමේ සභාපති ක්‍රීඩා අධ්‍යක්ෂ ජෙනරාල් ඇතුළු පිරිසක් මෙම විවෘත කිරීමේ අවස්ථාව සඳහා එක්ව සිටියා. දෘශ්‍යබාධිත ලෝක කුසලාන ක්‍රිකට් තරඟාවලියේදී ඉහළ දස්කම් පළ කළ ශ්‍රී ලංකා කණ්ඩායම යලි දිවයිනට පැමිණියා. ඒ කටුනායක අන්තර්ජාතික ගුවන් තොටුපළෙන්. පසුගියදා දකුණු අප්‍රිකාවේදී නිමාව දුටු දෘශ්‍යබාධිත ලෝක කුසලාන ක්‍රිකට් තරඟාවලියේ අවසන් පූර්ව තරඟයට පැමිණෙන්නට ශ්‍රී ලංකා කණ්ඩායම සමත් වුණා. මූලික වටේ තරගයන්හිදී දකුණු අප්‍රිකාව එංගලන්තය හා ඕස්ට්‍රේලියාව පරාජයට පත් කළ ඔවුන් අවසන් පූර්ව තරගය සඳහා සුදුසුකම් ලබා ගත්තා. කෙසේ වෙතත් අවසන් පූර්ව තරගයේදී ඉන්දියාව හමුවේ පරාජයට පත්වුවද එය මෙරට දෘශ්‍යබාධිත ක්‍රිකට් කණ්ඩායමක් විසින් ලෝක කුසලාන තරඟාවලියකදී දැක් වූ ඉහළම දක්ෂතාවය වනවා. අදාළුවම කටුනායක ජාත්‍යන්තර ගුවන් තොටුපොළින් දිවයිනට පැමිණි අවස්ථාවේදී ඔවුන් පිළිගැනීම සඳහා විශාල පිරිසක් එක්ව සිටියා. තේරීම් කමිටු පත් නොකළ ජාතික ක්‍රීඩා සංගම් 18කට විදෙස් තරඟ සඳහා අනුමැතිය ලබා නොදීමට ක්‍රීඩා අමාත්‍යාංශය තීරණය කර තිබෙනවා. ක්‍රීඩා සංගම් පරිපාලනය විධිමත් කිරීම සඳහායි මෙම තීරණය ගෙන ඇත්තේ. විදෙස් තරඟ සඳහා ක්‍රීඩකීන් සහභාගී කරවීමේදී ජාතික ක්‍රීඩා සංගමයට අනුබද්ධ තේරීම් කමිටුවක් මගින් නිර්දේශ කර ක්‍රීඩකීන් තෝරාගත යුතු වනවා. එහෙත් ඇතැම් ජාතික ක්‍රීඩා සංගම් පසුගිය මාර්තු මස අවසානයේදී පත් කළ යුතු තේරීම් කමිටුව වර්ෂ අවසානය තෙක්ම පිහිටුවීමට කටයුතු කර නැහැ. ඒ හේතුවෙන් විදෙස් තරඟ සඳහා ක්‍රීඩකින් සහභාගී කරවීම පිළිබඳව පැවතියේ ගැටලුකාරී තත්ත්වයක්. මෙම තත්ත්වය සැලකිල්ලටගෙන තේරීම් කමිටුව පත් නොකළ ජාතික ක්‍රීඩා සංගම් 18කට විදෙස් තරඟ සඳහා අනුමැතිය ලබා නොදීමට ක්‍රීඩා අමාත්‍යාංශය තීරණය කර තිබෙනවා. ක්‍රීඩා සංගම් 18ක සියලු විදේශ සංචාරයන් මම අද ඉඳලා නැවතුවා. හේතුව මාර්තු මාසයේ වන්න ඕනේ ක්‍රීඩා සංගම් වල තේරීම් කමිටුව වල නම් අද වෙනකන් ඉවර නැහැ ලේකත්තුමා. ඒතර තේරීම් කමිටුවක් නැතුව තමයි ක්‍රීඩා සංගම් මේ ක්‍රීඩකව විදේශ සංචාර වලට යවන්නේ. ඉතින් කොහොමද යවන්නේ? තමන්ගේ හිතවතුන්, ඥාතීන්, මිත්‍රයන් වෙන වෙනම ප්‍රසාද බලාගෙන තමයි යන්නේ. ඉතින් අපි කොහොමද ජයග්‍රහණ ලබන්නේ? ඒ නිසා මම පළවෙනි වතාවට අද නියෝගයක් නිකුත් කරා ක්‍රීඩා සංගම් 18කට ලංකාවේ විදේශ සංචාර සියල්ල නවත්තලා. ඔවුන් තේරීම් කමිටුව සමාජිකයන් පත් කරන තෙක් මං කිසිම සංගමයකට විදේශ සංචාර වලට මම යන්න දෙන්නේ නැහැ. මේ ක්‍රීඩාවේ විනයක් තියෙන්න ඕනේ. මේ ක්‍රීඩාවේ අනිත් ලොකුම ප්‍රශ්නේ තමයි විනයක් නොමැතිකම.
ඒ අනුව ශ්‍රී ලංකා රග්බි පාපන්දු සංගමය, ශ්‍රී ලංකා එල්ලේ සම්මේලනය, ශ්‍රී ලංකා අශ්වාරෝහක සම්මේලනය, ශ්‍රී ලංකා බැඩ්මින්ටන් සංගමය, ශ්‍රී ලංකා මේසපන්දු සංගමය, ශ්‍රී ලංකා මල්ලවපුර සම්මේලනය, ශ්‍රී ලංකා ජිම්නාස්ටික් සංගමය, ශ්‍රී ලංකා අත්පොන්දු සංගමය, ශ්‍රී ලංකා ටයිකොන්ඩෝ සම්මේලනය, ශ්‍රී ලංකා මෝටර් සයිකල් සම්මේලනය, ශ්‍රී ලංකා ජාතික කඩුහරඹ සංගමය, ශ්‍රී ලංකා ටෙනිස් සංගමය, ශ්‍රී ලංකා රයිෆල් සංගමය, ශ්‍රී ලංකා දැල්පන්දු සංගමය, ශ්‍රී ලංකා මෝටර් රථ සම්මේලනය, ශ්‍රී ලංකා බ්‍රිජ් සම්මේලනය, ශ්‍රී ලංකා සැහැල්ලු පන්දු ක්‍රිකට් සම්මේලනය සහ ශ්‍රී ලංකා පැසිපන්දු සම්මේලනයේ විදෙස් තරඟ සඳහා සහභාගී වීමේ අනුමැතිය ලබා නොදීමට තීරණය කරන බවයි ක්‍රීඩා අමාත්‍යාංශය පවසන්නේ. CSN ක්‍රීඩා පුවත් තුලින් දැන් කෙටි විරාමයක්. විරාමයෙන් අනතුරුව තවත් ක්‍රීඩා පුවත් බලාපොරොත්තු වන්න. ඔබ නැවතත් CSN ප්‍රධාන ක්‍රීඩා පුවත් විකාශයත් සමගින් ජාතික නෙට්බෝල් ශ්‍රේණිගත පරීක්ෂණයෙන් සමත් විනිසුරුවරුන් හා විනිසුරුවරයන් උදෙසා සහතික පත්‍ර ප්‍රදානය කිරීම සිදු කෙරුණා. ඒ ක්‍රීඩා අමාත්‍ය මහින්දානන්ද අලුත්ගමගේ මහතාගේ ප්‍රධානත්වයෙන් ශ්‍රී ලංකා නෙට්බෝල් සංගමය විසින් පවත්වනු ලැබූ විනිසුරු ශ්‍රේණිගත කිරීමේ ABC පරීක්ෂණයෙන් සමත් විනිසුරුවරුන් සහ විනිසුරුවරයන් 250ක් මෙහිදී සහතික පත්‍ර ලබා ගැනීම සඳහා එක්ව සිටියා. සහතික පත්‍ර ප්‍රධානයට අමතරව නෙට්බෝල් අතුරුපාලක සංගමේ සභාපති ලක්ෂ්මී වික්ටෝරියා මහත්මිය විසින් ක්‍රීඩා අමාත්‍ය මහින්දානන්ද අලුත්ගමගේ මහතාට විශේෂ තිලිනයක් ලබා දීමද සිදු වුණා. මෙහිදී අදහස් දැක්වූ ක්‍රීඩා අමාත්‍ය මහින්දානන්ද අලුත්ගමගේ මහතා මේ ක්‍රීඩාවේ කඩාවැටීමේ රහස රජය හෝ අමාත්‍යාංශය නෙවෙයි. අපි රජයක් හැටියට රටක් හැටියට සියලු දේ අපි දීලා තියෙනවා. ඒ නිසා මේ සියලු පරාජයන් වලට ක්‍රීඩා සංගම් වග කියන්න ඕන. මොකද ක්‍රීඩා සංගම් තමන්ගේ වගකීම හරියාකාර විශ්ල කරපු නැති නිසා තමයි අපි මෙවැනි පසුබෑමකට ලක් වෙලා තියෙන්නේ. ක්‍රීඩා අමාත්‍යාංශය ශ්‍රවණාගාරයේ පැවති මෙම අවස්ථාව සඳහා ක්‍රීඩා අමාත්‍යාංශ ලේකම් මේජර් ජෙනරාල් නන්ද මල්ලවාරච්චි, ක්‍රීඩා අධ්‍යක්ෂ ජෙනරාල් රංජනී ජයකොඩි ඇතුළු ආරාධිතින් පිරිසක් එක් වුණා. ඉන්දීය හොකී තරග ඉතිහාසයේ වසර 18කට පසු සුපිරි නෙදර්ලන්ත හොකී කණ්ඩායම චැම්පියන්ස් කුසලාන තරගාවලියේ තරගයකදී පරාජයට පත් කරන්නට ඉන්දීය හොකී කණ්ඩායම සමත් වුණා. ඒ ඉන්දියාවේදී පැවැත්වෙන තරගාවලියේ B කාණ්ඩයේ තරගයකදී ඉන්දියාවේ භුවනේශ්වරෙහි පැවැත්වෙන තරගාවලියට ලොව සුපිරි හොකී කණ්ඩායම් 8ක් එක්ව සිටිනවා. ලෝක හොකී ශ්‍රේණිගත කිරීම අතර දෙවන ස්ථානයේ පසුවන නෙදර්ලන්තය එහි B කාණ්ඩයේ යටතේ ඉන්දියාව සමග තරගයකට එක් වුණා. ඉන්දියාව මේ වන විට පසුවන්නේ ලෝක ශ්‍රේණිගත කිරීම අතර 9 වන ස්ථානයේ. දෙපිළම ඉතා වේගවත් තරග රටාවක නිරත වූ තරගයේ පළමු ගෝලය 33 වන මිනිත්තුවේදී වාර්තා කළේ සුනිල් සුවමරාජ් විසිනුයි. නෙදර්ලන්ත ක්‍රීඩක මින්ක් වෑන්ඩර් වාර්තා කළ ගෝලෙද සමග දෙපිළම සම ලකුණු තත්ත්වයට පත් වුණා. ඉන්පසු ක්‍රියාත්මක වූ ඉන්දිය ක්‍රීඩක මන්ප්‍රීනර් සිං සහ රුපින්දර් සිං තවත් ගෝල දෙකක් ඉන්දිය ලකුණු පුවරුවට එක් කළා. It's Rupinder Pal that steps up though, keeps it low and scores! India go ahead by 3, Netherlands 1, India 3. තරගයේ 58 වන මිනිත්තුවේදී මින්ක් වෑන්ඩර් සිය දෙවන ගෝලයද වාර්තා කළත් ඉන්දියාව අභිවා යන්නට නෙදර්ලන්තයට හැකි වූයේ නැහැ. ඒ අනුව ඉන්දියාව නෙදර්ලන්තය පරදා වසර 18කට පසුව අන්තර්ජාතික ජයග්‍රහණයක් හිමි කරගත්තේ චැම්පියන්ස් කුසලාන හොකී තරගාවලියේ සිය පළමු ජයග්‍රහණයද වාර්තා කරමින්. Hello and welcome to Kalinga Stadium, Bhubaneswar for the final match. තරගාවලියේ කාණ්ඩයේ තවත් තරගයකදී ලෝකශූර ඕස්ට්‍රේලියාව පාකිස්තානය සමගින් තරග වැදුනා. පාකිස්තානය ලෝක ශ්‍රේණිගත කිරීම අතර පසුවන්නේ 11 වන ස්ථානයේ. තරගයේ ආරම්භයේ සිටම පාකිස්තාන ක්‍රීඩකයන් පිටිය තුල අසරණ කළ ඕස්ට්‍රේලියානු කණ්ඩායම රේසිසේ ලකුණු රැස් කරනු දකින්නට ලැබුණා. දක්ෂ තරග රටාවක් නැතු ඕස්ට්‍රේලියානු ක්‍රීඩක ජෙරම් හෙවාඩ් තරගය තුල ගෝල දෙකක් වාර්තා කළා. ජේකොබ් වේටන් රැස් කළ ගෝලයද සමග ඕස්ට්‍රේලියානු ක්‍රීඩකයන් තරගය නිමා කළේ ගෝල 3-0ක් ලෙස පහසු ජයක් හිමි කර ගනිමින්. ඒ තරගාවලියේ සිය පළමු ජයග්‍රහණය ලෙසින් පසුගිය සතියාන්තය ආරම්භ වූ තරගාවලිය ලබන 14 වනදා දක්වා ඉන්දියාවේදී පැවැත්වීමට නියමිතයි. CSN ක්‍රීඩා පුවත් තුළින් නැවතත් කෙටි විරාමයක්.
ඔබ නැවතත් CSN ප්‍රධාන ක්‍රීඩා පුවත් විකාශයත් සමගින් අන්තර් සමාජ එක්දින ක්‍රිකට් තරඟාවලියේ පැවති මූලික වටේ තරඟවලින් ජය වාර්තා කරන්නට බදුරලිය ක්‍රීඩා සමාජය, හලාවත ක්‍රීඩා සමාජය සහ වරාය අධිකාරී කණ්ඩායම් සමත් වුණා. යුද හමුදා කණ්ඩායම සහ SSC ක්‍රීඩා සමාජය අතර පැවති තරඟය නිමවට පත් වුණේ ජය පරාජයෙන් තොරවයි. අන්තර් සමාජ එක්දින ක්‍රිකට් තරඟාවලියේ මූලික වටේ තරඟ මේ දිනවලදී පැවැත්වෙනවා. තරඟාවලිය සඳහා සහභාගීව සිටින සමස්ත කණ්ඩායම් සංඛ්‍යාව 14ක්. දෙසැම්බර් මාස 1 වෙනිදායින් ආරම්භ වූ තරඟාවලිය දෙසැම්බර් මාස 20 වෙනිදා දක්වා පැවැත්වීමට නියමිතයි. තරඟාවලියේ මූලික වටේ තරඟයක් සඳහා යුද හමුදා කණ්ඩායම සහ SSC ක්‍රීඩා සමාජය පනාගොඩ යුද හමුදා ක්‍රීඩා පිටියේදී තරඟ බිමට පිවිසියා. කාසියේ වාසිය දිනු යුද හමුදා ක්‍රීඩකයන් වෙනුවෙන් පළමුව පන්දුවට පහර දීමට පිටියට පිවිසි ආරම්භක පිතිකරු යුගලයේම ලබාගත්තේ ලකුණු 9 බැගිනුයි. ලක්ෂිත මදුෂාන් 4 පාර 6ක්ද සමග ලකුණු 94ක් රැස් කළා. අසේල ගුණරත්න ලකුණු 73යි. ඒ අනුව පන්දුවර 49යි එක් පන්දුවක් අවසානයේදී සියලු දෙනා දැවි ලකුණු 279ක් යුද හමුදා කණ්ඩායම රැස් කළා. පිළිතුරු ඉනිම ක්‍රීඩා කිරීම සඳහා පිටියට පිවිසි SSC ක්‍රීඩකයන්ගේ පළමු කඩුල්ල ලකුණු පූර්ව 7ක් ප්‍රතිබියදී බිඳ වැටුණා. එහෙත් ප්‍රධාන ලකුණු පුවරුව 58ක් ප්‍රතිබියදී ඇති වූ වර්ෂා තත්ත්වයේ හේතුවෙන් තරඟය නවතා දැමීමටයි විනිසුරුවන් තීරණය කළේ. ඒ වන විට බිඳ වැටී තිබුණේ එක් කඩුල්ලක් පමණයි. ඒ අනුව මෙම තරඟය ජය පරාජයෙන් තොරව නිමාවට පත් වුණා. තරඟාවලියේ මූලික වටේ තරඟයකදී ගුවන් හමුදා ක්‍රීඩකයන් තරඟ වැදුනේ හලාවත මේරියන්ස් කණ්ඩායමත් සමගයි. පළමුව පන්දුවට පහර දුන් හලාවත මේරියන්ස් කණ්ඩායමේ පළමු කඩලු 3ම ලකුණු 30කදී බිඳ වැටුණා. සාලිය සමන් ලකුණු 29ක් රැස් කරද්දී තික්සිලද සිල්වා ලකුණු 46ක් රැස් කළා. කණ්ඩායමේ වෙනත් කිසිදු පිතිකරුවෙකුට ලකුණු 20 සීමාව පසු කර යාමට හැකියාව ලැබුණේ නැහැ. ඒ අනුව හලාවත මේරියන්ස් ඉනිම පන්දුවර 50 අවසානයේදී කඩලු 9ක් දෙවි ලකුණු 168ක් වශයෙන් සටහන් වුණා. පිළිතුරු ඉනිම ක්‍රීඩා කළ ගුවන් හමුදා ක්‍රීඩකයන්ගේ පළමු කඩලු 3ම ලකුණු 55කදී බිඳ වැටුණද ඉතිරි කඩලු 7ම බිඳ වැටුනේ ලකුණු 54කදී. ඉනිමේ ඉහළම ලකුණු සංඛ්‍යාව වශයෙන් ලකුණු 21ක් පසුඳු ලක්ෂණක රැස් කළා. කෙසේ වෙතත් පන්දුවර 37යි පන්දු දෙකක් අවසානයේ සියලු දෙනා දැවි ඔවුන්ට රැස් කරගත හැකි වූයේ ලකුණු 109ක් පමණයි. පන්දු යැවීමේදී සාල්‍ය සමන් කඩලු 3ක් බිඳ දැමුවා. ඒ අනුව ලකුණු 59කින් තරඟය ජය ගැනීමට හලාවත මේරියන්ස් ක්‍රීඩකයන් සමත් වුණා. බදුරලිය ක්‍රීඩා සමාජය සහ සැරසන්ස් ක්‍රීඩා සමාජය කටුනායකදී තරඟ වැදුණා. කාසියේ වාසිය දිනා පළමුව පන්දුවට පහර දුන් සැරසන්ස් ක්‍රීඩකයන්ට පන්දුවර 49යි පන්දු දෙකක් අවසානයේදී සියලු දෙනා දැවි රැස් කරගත හැකි වූයේ ලකුණු 166ක් පමණයි. එහිදී ගීත් කුමාර සැරසන් ඉනිමට ලකුණු 48ක් එක් කළා. නිසල් රන්දික ඉනිමට ලකුණු 27ක් එක් කරද්දී චලිත හලපගේ ලකුණු 26ක් එක් කිරීමට සමත් වුණා. පන්දු යැවීමේදී ගයන් සිරිසෝම කඩලු 4ක් බිඳ දැමුවා. පිළිතුරු ඉනිම ක්‍රීඩා කිරීම සඳහා පිටියට පිවිසි බදුරලිය කණ්ඩායමේ දුෂාන් විමුක්ති දක්ෂ ඉනිමක් ක්‍රීඩා කරමින් ලකුණු 77ක් රැස් කළා. ගිහන් රූපසිංහ ලකුණු 35යි. ඒ අනුව පන්දුවර 43යි පන්දු 3ක් අවසානයේදී ලකුණු 167ක් ලබා කඩලු 7කින් තරඟය ජය ගැනීමට බදුරලිය ක්‍රීඩා සමාජය සමත් වුණා. එමෙන්ම NCC ක්‍රීඩා සමාජය සහ වරාය අධිකාරී කණ්ඩායම NCC ක්‍රීඩාංගණයේදී තරඟ වැදුණා. කාසියේ වාසිය දිනාගත් වරාය අධිකාරී ක්‍රීඩකයන් පළමුව පන්දු රැකීමට තීරණය කළා. පළමුව පන්දුවට පහර දුන් NCC ක්‍රීඩකයන්ට පන්දුවර 45යි පන්දු 3ක් අවසානයේදී ලකුණු 170ක් රැස් කළේ සියලු කඩලු බිඳ වැටෙමිනුයි. එහිදී දක්ෂ ඉනිමක් ක්‍රීඩා කළ ජෙහන් මුබාරක් ලකුණු 77ක් රැස් කළේ 4 පාර 6ක්ද සමගිනුයි. උපුල් තරංග ලකුණු 23යි. පන්දු යැවීමේදී ඉසුරු උදාන ලකුණු 36ට කඩලු 4ක් බිඳ දැමුවා. පිළිතුරු ඉනිම ක්‍රීඩා කිරීමට පිටියට පිවිසි වරාය අධිකාරී කණ්ඩායමේ මහේල උඩවත්ත ලකුණු 31ක් රැස් කළා. සචිත්‍ර සේරසිංහ ඉනිමට ලකුණු 41ක් එක් කිරීමට සමත් වුණා. කෙසේ වෙතත් පන්දුවර 38ක් නිමා වෙද්දී ලකුණු 137ක් ලබා සිටේදී ඇති වූ වර්ෂා තත්ත්වයේ හේතුවෙන් තරඟයේ ජය ඩක්වර්ත් සහ ලුයිස් න්‍යායට අනුව තීරණය කළා. එහිදී පන්දුවර 38කදී වරාය අධිකාරී ක්‍රීඩකයන්ට ලකුණු 112ක් ලබා ගත යුතුව තිබුණු අතර ඔවුන් ඒ වන විට ලකුණු 137ක් ලබා තිබූ හේයින් ඩක්වර්ත් සහ ලුයිස් න්‍යායට අනුව ලකුණු 26ක ජයක් ඔවුන්ට හිමි වුණා. තරඟාවලියේ මූලික වටේ තවත් තරඟ කිහිපයක් හෙට දිනේදී පැවැත්වීමට නියමිතයි. දැන් අවධානය හෙට දවසේ කාලගුණය වෙත.
ඒත් සමගින් අදට නියමිත CSN ප්‍රධාන ක්‍රීඩා පුවත් විකාශය නිමාවට පත්වනවා. දිනෙන් දින උණුසුම් වන ක්‍රීඩා ලෝකයේ නැවුම් තොරතුරු දැන ගැනීම සඳහා පිවිසෙන්න අපගේ වෙබ් අඩවිය වෙත www.csn.lk. ඔබට සුබ රාත්‍රියක්.